හායි, සුබ දවසක් ඔයාලා හැමෝටම. ඉතින් මට අද හිතුණා චුට්ටක් මේ මාතෘකාව කතා කරනකොට ඉතින් ඔයාලා මට බනින්න පටන් ගනීවි. බැන්නත් කමක් නෑ කියලා මට චුට්ටක් මේ ගැන කතා කරන්න හිතෙනවා. මොකද මම මෙහෙ නිව්සීලන්ත වල අපේ ඩියුටි කරද්දි මම දැකපු දෙයක් මට හිතුණා ඔයාලත් එක්කත් මේක ෂෙයා කරගන්න ඕනේ කියලා. අපි ඇත්තටම මේක කතා කරන්න කතා කරන අයත් බොහොම විවේචනාත්මකව දකින මාතෘකාවක් තමයි සෙක්ස් කියන්නේ. ඉතින් මට හිතෙනවා ඒක නිසාම මේක මෙන්න මේ වැදගත් කරුණු ටික ඒ වුණත් ඔයාලා මට බැන්න වුණත් මේක සමාජයේ කතා කළ යුතු නැtei කියලා හිතන මාතෘකාවක් වුණත් විශේෂයෙන්ම කාන්තාවකට මේ සෙක්ස් කියන වචනය කතා කරන්න බොහොම ගැරහීමට පාත්‍ර වන ටොපික් එකක් වුණත් මං මේ වෙලාවේ ඒක සම්බන්ධව කතා කරනවා. මොකද මට තියෙන අත්දැකීම් එක මට මේක කතා කරන්නම ඕන කියලා හිතෙන නිසා. මම මේක මගේ සජීවී ඇත්තම අත්දැකීමක් ඔයාලත් එක්ක ෂෙයා කරගන්නේ. මම වැඩ කරන එක්තරා තැනක ඩිසේබල් කෙනෙක් ඉන්නවා. ඒ කියන්නේ එයාට සම්පූර්ණයෙන්ම නැගිටින්න, කතා කරන්න කිසිම දෙයක් බැහැ. සම්පූර්ණයෙන්ම අතපය හතරම පණ නැහැ එයාගේ. මැෂින් එකක් ආධාරයෙන් තමයි එයා පුටුවක වුණත් වාඩි කරන්නේ. එහෙම පුද්ගලයෙක් ඉන්නවා වයස අවුරුදු 54ක් වගේ වෙනවා. මම නම කියන්න කැමති නැහැ. ඉතින් ඒ කෙයා හෝම් එකේ ඉන්න මෙයාට දැන් අපේ ලංකාවේදී නම් අපිට හිතෙනවද මෙහෙම කෙනෙකුට ලිංගික අවශ්‍යතාවයක් තියෙනවා, මෙහෙම අයටත් ලිංගිකත්වය මේ වගේ කෙනෙකුට සෙක්ස් කියන එක අවශ්‍යයි කියලා සාමාන්‍යයෙන් අපිට ඒක අපි කවදාවත් අපිට එහෙම දෙයක් ඔළුවට එන්නේ නැහැනේ. අපි එහෙම ඒ විදියට ඒක දකින්නත් කැමති නැහැනේ. ඒ වගේ අයටත් එහෙම අවශ්‍යතාව තියෙනවා කියලා. නමුත් මම දැක්කා එතකොට එයාගේ පවුලේ අය අපි දැන් ප්‍රොස්ටිටියුට්ලා, ඒ කියන්නේ ගණිකා වෘත්තියේ යෙදෙන කෙනෙක්ට සල්ලි දීලා පැයකට මුදලක් ගෙවලා ඉවරලා අර කෙයා හෝම් එකට එන්න කියලා එයාට ඒ සේවය ලබා දෙනවා. ඒ කියන්නේ එතකොට දැන් මේ එන ප්‍රොස්ටිටියුට්, ඒ කියන්නේ ගණිකාව, ඒ කියන්නේ එයාගේ වෘත්තිය තමයි එයාට ඒ සෙක්ස් කියන එක එයා ඒ සර්විස් එක ලබලා දෙන එක. එතකොට ආවට පස්සේ ස්ටාෆ් එකේ අය අපි දන්නවා මෙයා එන්නේ මොකද්ද මෙයාගේ රාජකාරිය මොකද්ද කියන එක. කිසිම කෙනෙක් එයාට වචනකින්වත් බැල්මකින්වත් කිසිම දෙයකින් හානියක් නොවන විදියට එයාගේ ඩියුටි එක එයාට ඇවිල්ලා කරලා යන්න අවශ්‍ය සියලුම පහසුකම් ලබලා දීලා තියෙනවා. ඉතින් කල්පනා කරලා බලන්න ඒ වගේ වයසක ඉන්න ඒ වගේ ඩිසේබල් කෙනෙකුට වුණත් මේ සමාජයේ මේ රටවල් වල මිනිස්සු තුළ තියෙනවා මේ සෙක්ස් කියන එක අවශ්‍යයි, මේ ලිංගිකත්වය කියන එක අවශ්‍යයි කියන එක. නමුත් අපි ලංකාවේදී අපේ පාසල් අධ්‍යාපන ක්‍රමය තුළ අපිට ලැබිලා තියෙන්නේ අපි ඇත්තටම ලිංගිකත්වය කියන එක කතා කරන්නවත් හොඳ නැති, කතා කරත් ඒක ලොකු වැරැද්දක් විදියට දකින, ඒක මහා අපරාධයක්, මේම කතා කරන්නවත් හොඳ නෑ, මේක පාසල් අධ්‍යාපන ක්‍රමය තුළ තිබිය යුතු නෑ, මේක පවුල තුළ කතා කර යුතු නෑ, මේක හරිම රහසිගතව හරිම වැරදි විදියට දකින දෙයක්. නමුත් මේක සමාජයේ කොයිතරම් දුරට සමාජගත විය යුතු කරුණක්ද කියන එක මට ඉතින් ඇත්තටම මේ වෙලාවේ හිතුණා. ඊළඟ කාරණය තමයි අපේ පාසල් අධ්‍යාපනය තුළ අපිට ලිංගික අධ්‍යාපනය කොයිතරම් අඩුවෙන්ද ලැබෙන කියන එකට මං පොඩි උදාහරණයක් කියන්නම්. අපි ස්ත්‍රීලිංග පද්ධතියක පුරුෂලිංග පද්ධතියක රූපයක කොටස් නම් කරන එකනේ ඔය ලිංගික අධ්‍යාපනය කියලා ලංකාවේ පාසල් අධ්‍යාපනය ක්‍රමය තුළ ළමයින්ට ලබා දෙන්නේ. නමුත් ඒකේ කිසිම විදියකින් ඒකේ ප්‍රමාණාත්මක බව, ඒ කියන්නේ ඒක ඒ ප්‍රමාණය ඇද්ද? දරුවෙකුට හෝ තරුණයෙක් වශයෙන් හෝ ජීවිතේ ජීවත් වෙනකොට මේ ප්‍රමාණය මේ පාසල් අධ්‍යාපනය තුළ ලැබෙන මේ රූප කොටස් නම් කරන එක විතරක් ජීවිතේට ඇද්ද? මීට වඩා දෙයක් මේ ළමයින්ට මේ සමාජයට මේ තුලින් ලැබිය යුතු නේද කියන එක මට හැමදාම තිබිච්ච දෙයක්. මොකද මම මහ මොදර රෝහලේ නර්ස් කෙනෙක් විදියට වැඩ කරද්දි මම දැක්කා, මම දැකපු අඩුම වයසේ අම්මා තමයි අවුරුදු 11ක අම්මා කෙනෙක්. එතකොට මේ අම්මා ප්‍රෙග්නන්ට් වෙන්න හේතුව තමයි එයත් එක්ක සෙල්ලම් කරපු පිරිමි ළමයා එයාට අවුරුදු 13යි අඹ කෑල්ලක් දෙන්න එන්න කියලා තමයි ඒ ළමයාට ඒ අතවරයට ලක් වෙලා එයා ප්‍රෙග්නන්ට් වෙලා තියෙන අවුරුදු 11ක ඒ පොඩි ගෑනු ළමයා. ඉතින් අපේ පාසල් අධ්‍යාපනය තුළ තිබුණා නම් මීට වඩා දෙයක් දරුවන්ට ලිංගික අධ්‍යාපනය ගැන දැනුවත් කරන්න. ඒක කොයිතරම් වටිනවද කියන එක තමයි මට කියන්න උවමනාව තියෙන්නේ. මං තව චූටි දෙයක් කියන්නම්. අපි මේ ඊයේ පෙරේද ගියා මගේ හස්බන්ඩ් එයාට උවමනා තිබුණා මේ බ්ලඩ් දෙන්න. ඒ කියන්නේ ඩොනේට් කරන්න. ඒ පාරේ ගියාම එතන ෆෝම් සෙට් එකක් දෙනවනේ ෆිල් කරන්න. එතකොට එයා ඒ ෆෝම් සෙට් එක ෆිල් කරද්දි ඉංග්‍රීසි වලින් අහලා තියෙන ප්‍රශ්න 35ක් වගේ අහනවා. ඉතින් ඒකේ එක එක තියෙනවා ෆිල් කරන්න. ඉතින් එයාට ෆිල් කරන්න ලේසියට මාත් ඉතින් මෙහෙම ඔළුව දාගෙන මේ ටික් කරන්න. මේක මේක කී කී කියනකොට ටක් ගාලා එතන ඒ හිටපු සුද්දෙක් ඇවිල්ලා කිව්වා මේ කරුණාකරලා ඔයා ගිහිල්ලා එතනින් වාඩිලා ඉන්නකෝ, එයාට ෆෝම් එක තනියෙන් ෆිල් කරගන්න දෙන්න කිව්වා. ඒ කියන්නේ අනිත් කෙනාගේ අර උත්තර දෙන ඒවා මට පෙනෙයි කියලා. ඉතින් ඒක ඒගොල්ලන්ට අදාළ වුණේ නෑ මේ මම වයිෆ්ද එහෙම කියලා. ඒ කියන්නේ අනිත් කෙනාගේ පුද්ගලිකත්වයට අනිත් කෙනාට කොයිතරම් ස්වාධීන වෙන්න කොයිතරම් ඒ කියන්නේ ඒකට කොයිතරම් ප්‍රයිවසි එක කියන එකට කොයිතරම් ඒගොල්ලෝ ලොකු වැලියු එකක් දෙනවද. නමුත් අපේ ලංකාවේ අපි සමාජ සංස්කෘතිය තුළ නිතරම ගැහැණියෙක් වුණත් බිරිඳක් වුණත් දැන් කසාද බැඳලා නිතරම අනිත් කෙනාගේ ෆෝන් එක බලනවා, එයාව හරිම සැකයි, නිතරම 100%ම තමන් කසාද බැඳ ගමන් 100%ම අපි අනිත් කෙනාව සම්පූර්ණයෙන්ම අපිට අපි සතු කරගන්න, අපේවම එයා තුළ ක්‍රියාත්මක කරවන්න, අපි කැමති දේම, අපිට ඕන දේම, අපි සියලු දේ දැනගත යුතුයි, අපිට යන්නේ කොහෙද, කරන්නේ මොනවද, ඉන්නේ කවුද, ඒ සියලුම දේවල් තමන් කසාද බඳිනවා කියන්නේ අනිත් කෙනා ගිලිනවා වගේ දෙයක් නේ අපේ නිකන් සමාජ සංස්කෘතිය තුළ අපි දකින්නේ. නමුත් කෙනෙකුට කොයිතරම් නිදහසේ, කොයිතරම් ස්වාධීන විදියට, නිදහස් විදියට ගැහැණියක් කියන්නේ එයා තනියෙන්ම ස්වාධීන කෙනෙක්. පිරිමියෙක් කියන්නේ එයා වෙනමම ස්වාධීන කෙනෙක්. කසාද බැන්ද කියලා ඔය දෙනා එකතු වුණා කියන එක තනිකරම දෙන්නම එකම රූපයක් මත සමපාත වෙන්න ඕන කියන තැන නැහැ මේ රටවල් වල. ඉතින් ඇත්තටම අපේ අධ්‍යාපන ක්‍රමය තුලින් හරි අපේ සමාජ සංස්කෘතිය තුලින් හරි ඔය දේවල් සමාජගත වුණා නම් මං හිතනවා ඇත්තටම අද සමාජයේ තියෙන ඔය පවුල් ජීවිත තියෙන ගැටලු වුණත්, ඊට පස්සේ දරුවන් තුළ තියෙන ගැටලු වුණත්, මොකද විශේෂයෙන්ම මං හිතන්නේ මම මහ මෝදර රෝහල තුලදී මම දැකපු ලොකුම ඛේදවාචකයක් තමයි ළමයින්ට ලිංගික අධ්‍යාපනය ගැන කොතනදිවත් ළමයින්ට අවශ්‍ය දැනුම මොකක්ද මේ ලිංගිකත්වය කියන්නේ, මේක වුණොත් මොකද්ද වෙන්නේ, මෙහෙම දැන් මේ කොහොමද ඔයාව ඒ සඳහා පෙළඹවීමක් සිද්ධ වෙන්න පුළුවන්, එහෙම පෙළඹවීමක් වුණොත් ඔයා එතනින් කොහොමද ආරක්ෂිත වෙන්නේ, ඔයාගේ නිවැරදි ලිංගික ජීවිතයක් බැන්දට පස්සේ හරි කොහොමද ඔයා ඒවා ගත කරන්න ඕන, ඇයි මේ දේවල් සමාජගත වෙන්නේ නැත්තේ කියන ගැටලුව මට තියෙනවා. මං දන්නවා මේ කරුණා කතා කරනකොටම මේක බොහොම කෙනෙකුගේ ඒ කියන්නේ වැරදි කෝණයකින් බලලා මටත් ඒක විවේචනය කරන්න පුළුවන්. නමුත් ඇත්තටම මේ වගේ ගැටලු තියෙනව නේද අපේ පාසල් අධ්‍යාපනය ක්‍රමය තුළින් මේවා නිවැරදි විය යුතුයි නේද කියන කාරණාව තමයි මට කතා කරන්න අවශ්‍ය වෙන්නේ. I think thank you හැමෝටම වීඩියෝ එක බැලුවට. Bye bye..